මේවා අර පරණ වාහන වගේ තල්ලුවක් දාලා ස්ටාර්ට් කරගෙන යන්න පුළුවන් වාහන නෙමෙයි. ඒ නිසා මේක අනිවාර්යෙන් වෙලාවට කලාවට ඒ සර්විස් ටික කරන්න ඕන. අපි වුණත් නාන්න නැතුව හිටියොත් ඉවරයිනේ. කොළඹ ට්‍රැෆික් එකේ වාහනයක් නතර වුණොත් පත් වෙන තත්ත්වය මම අමුතුවෙන් පැහැදිලි කරන්න අවශ්‍ය නැහැ. එන්ජින් ඔයිල්, ඔයිල් ෆිල්ටර්, ගියර් ඔයිල්, බ්‍රේක් ඔයිල්, එන්ජින් ටියුන් අප් එකක්, හයිබ්‍රිඩ් බැටරි සර්විස් එකක්, ඔය කියන කාරණා 6ම එක දවසේ එක ළඟම කරගන්න. ස්ක්‍රීන් වීල් රැග් වල මොනාරි ප්‍රශ්න තියෙනවා නම් ඒක ඩයග්නොසිස් වෙන්නේ නැහැ මේ ස්කැනර් එකට. 100%ක් නොමිලේ අපෙන් රිපෙයාර් එකක් කරොත් විතරයි අපි ඒකට අදාළ ගාස්තුව අය කරන්නේ. ඒකට අපෙන් රිපෙයාර් එක කරන් ගියාම අපි 1 year warranty එකක් දෙනවා. මේ warranty period එක ඇතුලේ අපි දාන සෙල් හෝ ඔයාගේ තියෙන සෙල් හෝ මොනම ප්‍රශ්නයක් ආවත් අපි සම්පූර්ණ full battery එකටම warranty එකක් දෙනවා. මේ field එකේ ගොඩක් කට්ටිය ඉන්න නිසා අපිට බොරුවක් කරන්න බෑ. තියෙන ඉඩකඩ ඉතාම සීමිතයි. ලෙක්ස් පැංකියලන් බර්ස් එන්නේ අවිසාවෙල්ල ඉඳලා දැනට අවුරුද්ධක විතර කාලයක් ඉඳලා මම එනවා මේ ආයතනයේ සේවා ලබා ගන්න මගේ හයිබ්‍රිඩ් කාර් එකට. විශේෂයෙන් මම මෙතනට එන හේතු කිහිපයක් තියෙනවා. පළවෙනි දේ තමයි මෙතන යෙදෙන පර්සනල් සර්විස් එක. දෙවෙනි එක තමයි මෙතෙන්දී අපිට සිද්ධ වෙන දෙයක් මෙයක් අපිට හංගල කිසිම දෙයක් කරන්නේ නැහැ. හැමදේම එලිපිට හැම කෑල්ලක්ම ගලවලා ගොඩක් වෙලාවට ඒක හදන්න පුළුවන් නම් කීයටත් අපිට රීප්ලේස් කරන්න දෙන්නේ නැහැ. කියනවා මේ කෑල්ලේ වටිනාකම මෙච්චරයි. මේ කෑල්ල තව මෙච්චර ප්‍රමාණයක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ ඩියුරේෂන් එකත් පැහැදිලි කරලා තමයි අපිට එයා වැඩ පටන් ගන්න. සාමාන්‍යයෙන් අර ආෆ්ටර් සේල් සර්විස් වගේ එයාගේ තියෙන ලොකු ෆලෝ අප් එකක්. අපි මෙතනින් කාර් එක ගිහිල්ලා පැය 4-5කින් එයා ෆලෝ අප් එකක් කරනවා. ඊට පස්සේ ආයෙ සතියකින් දෙකකින් ආයෙ ෆලෝ අප් කරලා අපෙන් අහනවා කොහොමද කාර් එක මොනවද තත්ත්වය එයාට ගෙනල්ලා පෙන්නන්න කියනවා. ඒ වගේම වාහනයට විශේෂ ආරක්ෂාවක් තියෙනවා. අද කාලේ බොහෝ දෙනෙක් ගාව තියෙන්නේ හයිබ්‍රිඩ් වාහනයක්. හයිබ්‍රිඩ් වාහනයක් කිව්වහම හයිබ්‍රිඩ් වාහනයක් පදින කෙනෙක් දන්නවා බොහෝ ප්‍රශ්න ඉන්න පුළුවන් වාහනයක් තමයි හයිබ්‍රිඩ් වාහනයක් කියන්නේ. ඒ වගේම තමයි මේ ප්‍රශ්න වලට දෙන්න ඕන විසඳුමත් පැලැස්තර විසඳුම් වෙන්න බෑ. හරි සොලියුෂන් එකක් ප්‍රශ්න වලට දෙන්න ඕන. ඒක නිසා අපි හැමතිස්සෙම එහෙම සොලියුෂන් දෙන්න පුළුවන් තැන් හොයාගෙන යනවා. ඒ යන ගමනේ තමයි අද අපි පන්නිපිටියට ආවේ. අපි ආවේ පන්නිපිටියේ පාස්ට් හයිබ්‍රිඩ් සොලියුෂන් එකට. හයිබ්‍රිඩ් වාහනයකට හරියන ස්ථීර විසඳුමක් දෙන්න පුළුවන් තැනක්. ඉතින් අපිත් එක්ක ඉන්නවා නිසල්. මුලින්ම දැනගන්න කැමති. ගරාජ් එකක් දාන්න හිතපු ඔයා ඇයි හයිබ්‍රිඩ් කියන ඔප්ෂන් එක තෝරගත්තේ? හයිබ්‍රිඩ් සිස්ටම් ගත්තාම ඉතාමත් සංකීර්ණ සිස්ටම් එකක් තියෙන්නේ. මොකද කිව්වොත් එimhe හයිබ්‍රිඩ් වාහනයක් මෙකැනිකල් සහ ඉලෙක්ට්‍රොනික කියන අයිටම් දෙකම එකතුවක් තමයි හයිබ්‍රිඩ් එකක් කියන්නේ. පවර් සෝස් දෙකක එකතුවක්. එතකොට අපි හයිබ්‍රිඩ් වාහනයක රිපෙයාර් එකක් කරද්දී හරියට මේ ටෙක්නොලොජි එක ගැන දැනගෙන ඉන්න ඕන. ලෙඩේ හදන්න කලින් අපි හරියටම ඩයග්නොසිස් කරගන්න ඕන මේ ලෙඩේ කොහෙද තියෙන්නේ කියලා. හයිබ්‍රිඩ් හදන කට්ටිය හරියටම හදන කට්ටිය අඩු නිසා අනිත් එක තමයි මේ කොළඹ ඒරියා එකේ පන්නිපිටිය අවට වාහන ගොඩාක් තියෙනවා. ඉතින් ඒ නිසාත් තමයි මේ ෆීල්ඩ් එක අපි තෝරගත්තේ. නිසල් ඔයාට කියන්න පුළුවන්ද දැන් කෙනෙක් එන්න පුළුවන් තමන්ගේ වාහනේ වැරද්දක් අඩුපාඩුවක් තියෙනවද කියලා හරියට නොදැන. එහෙම එන කෙනෙකුට ඔයාට කියන්න පුළුවන්ද ඔයාගේ වාහනේ මේ අඩුපාඩු ටික තියෙනවා කියලා? අපි ගාවට එන්න ඇවිල්ලි වෙරලා අපි මේකට කිසිම චාර්ජ් එකක් ගන්න නැහැ. ඕන වෙලාවක එන්න කිසි ප්‍රශ්නයක් නැහැ. ඕන වෙලාවක ඇවිල්ලි වෙරලා වාහනේ අපිට කියලා ස්කෑන් කරගන්න. ස්කෑන් කරගත්තට පස්සේ මේකේ දැනට මේ ඉෂුව එකක් තියෙනවා නම් අපි ඒකට අනිවාර්යෙන් කරන්න ඕන මොනවද? තව ඉස්සරහට කරන්න තියෙන්නේ මොනවද? එතකොට කිලෝමීටර්ස් ගාණක් තව දිව්වයින් පස්සේ ඉවරලා ඔයා චේන්ජ් කරන්න ඕන තියෙන ස්පෙයා පාර්ට්ස් මොනවද? ඒ ඔක්කොම අපි කියලා දෙනවා. අපි ස්කෑන් කරපු පළියෙන් සියලුම දෝෂ අපිට අහුවෙන්නේ නැහැ. ඒ කියන්නේ අපිට හොයාගන්න බෑ ඩයග්නොසිස් වෙන්නේ නැහැ. එතකොට අපි ඒකට අපි ට්‍රයල් එකක් යනවා. වාහනේ ටෙස්ට් රන් එකක් ගිහිල්ලා ඉවරලා අපි බලනවා රනින් කන්ඩිෂන් කොහමද කියලා. එතකොට උදාහරණයකට ස්ක්‍රීන් වීල් රැග් වල මොනාරි ප්‍රශ්න තියෙනවා නම් ඒක මේ ඩයග්නොසිස් වෙන්නේ නැහැ මේ ස්කැනර් එකට. එතකොට අපිට පුළුවන් අපේ ඉන්න කෙනෙක් මම හෝ නැත්නම් අපේ ඉන්නවා තව වැඩ කරන අය හොඳ පළපුරුදු තියෙන කට්ටිය ඒ කට්ටිය යාළු ඉවරලා අපිට පුළුවන් මේක සම්පූර්ණ ෆුල් චෙක්අප් එකක් දෙන්න. ඇත්තටම මේක මොනවාරි ප්‍රශ්න තියෙනවද මොනවාද කරන්න ඕනේ කියලා ඉවරලා ඒ විස්තර ටික දැනන මේකට සම්පූර්ණයෙන්ම 100%ක් නොමිලේ අපෙන් රිපෙයාර් එකක් කරොත් විතරයි අපි ඒකට අදාළ ගාස්තුව අය කරන්නේ. සමහර වෙලාවට ඔයා වුණත් ඔයාගේ වාහනේ මගෙන් එන්ජින් ටියුන් අප් එකක් කරන් ගියොත් එහෙම ඔයාට අමතක වෙන්න පුළුවන්. ආයිලන් එන්ජින් ටියුන් අප් එක පොඩි රිමයින්ඩර් එකක් දෙනවා. අනිවාර්යයෙන්ම කියන්නේ ඒ දෙන ගමම්ම ඒ හැම සර්විස් එකකටම 125ක ඩිස්කවුන්ට් එකක් අනිවාර්යයෙන්ම ලබා දෙනවා. මම නිසල්ගෙන් දැනගන්න කැමති හයිබ්‍රිඩ් වාහනයක් තියෙන කෙනෙක්
මොන වගේ දේවල් ගැන අවධානයෙන් ඉන්න ඕන? Toyota hybrid එක තමයි ගොඩක් කට්ටිය පාවිච්චි කරන්නේ. ඊළඟට Honda hybrid එක. ඊට අමතරව ගොඩක් hybrid motor තියෙනවා. ඉතින් ඒකෙන් Toyota වාහනයක් පාවිච්චි කරන කෙනෙකුට නම් හිතන්න ඔයා unregistered ගත්තේ නැහැ කියලා. hybrid කරන ඕනම හොඳ qualification තියෙන කෙනෙක් ගාවට ගිහිල්ලා ඉස්සෙල්ලාම සම්පූර්ණ සර්විස් එකක් කරගන්න engine oil filter, gear oil, brake oil, engine tune up එකක්, hybrid battery service එකක්, ඔය කියන කාරණා හයම එක දවසේ එක ළඟම කරගන්න. එතකොට ඔයා දන්නවා මේ වාහනේ මම අද ගත්තේ, අද මේ ටික කරා ඉස්සෙල්ලාම, ඊට පස්සේ ඔයාට ආයෙම තියෙන මේ ටික කරගන්න මාස 6කට පාරක්. උදාහරණයක් ගන්න අද ගත්තා නම් තව මාස 6ක් ගියාට පස්සේ නැවත engine tune up එක කරන්න ඕන, battery service එක කරන්න ඕන, brake oil change එක කරන්න ඕන. ඊට අමතරව කිලෝමීටර් 50000කින් නැවත අද සිට නැවත කිලෝමීටර් 50000කින් gear oil change කරන්න. ওই ටික හරියට maintain කරගෙන යනවා නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඊට අමතරව කිලෝමීටර් 5000න් 5000 කරන සර්විස් එකේදී අනිවාර්යයෙන්ම සර්විස් report එකක් අරගෙන ස්කෑන් report එකක් අරගෙන බලන්න hybrid system එකේ කොහොමද තත්ත්වය කියලා. මොකද ඒක පිටින් බලලා අඳුර ගන්න පුළුවන් දෙයක් නෙමෙයි නිසා. ඒකම නිසා මම මේ දැනගන්නට කැමතියි. දැන් අර බොහෝ දෙනෙක් ඔබේ ආයතනයට එනවනේ. අපි දැක්ක දෙයක් තමයි මෙතනට ආවට පස්සේ ගොඩක් දෙනෙක් ඇවිල්ලා හිටියා මේ බොහෝ දුර බැහැරවල් වල ඉඳන් ඇවිල්ලා හිටියා. අපිට හිතා ගන්නවත් බෑ මේ තරම් දුර බැහැරවල් වල ඉඳන් මේ තැන් වලට එයිද කියලා. අන්න එහෙම ඉන්න මොකද්ද රහස? සමහර වෙලාවට ඔබතුමා මගෙන් ප්‍රශ්න අහනවා වගේ ගොඩක් කස්ටමර්ස්ලා මගෙන් අහනවා. අන්න ඒ වෙලාවේදී මම කොච්චර වෙලාවක් ගියත් ඇත්තටම මේ hybrid system එකේ වෙන්නේ මොනවද කියන එක කෙටියෙන් පැහැදිලි කරලා දෙනවා එන කස්ටමර්ට. මෙන්න මේ දේ කරොත් මේ දේ තමයි වෙන්නේ, මේ දේ කරොත් මේ දේ තමයි වෙන්නේ කියන එක පැහැදිලි කරලා දුන්නාම සාමාන්‍ය දැනුම තියෙන ඕන කෙනෙකුට තේරෙනවා මම කියන දේ ඇත්තක්ද බොරුවක්ද කියන එක. ඒතකොට එයාට මේ මා ගැන පැහැදීමක් සහ වාහනේ ටෙක්නොලොජි ගැන පැහැදීමක් ඇති වෙනවා. ඒක ගොඩක් වාසි වෙනවා අතරමඟදී. කොහේ හරි යන වෙලාවකදී මොනවාම හරි ප්‍රශ්නයක් ආවොත් එහෙම මම අර අමතර සර්විස් එකේදී අමතරව මම ලබා දෙන උපදෙස් එක්ක එයාට Tamanට අඳුර ගන්න පුළුවන් ඇත්තටම මේ ලෙඩේ දැන් මට මේක ගරාජ් එකකට ගිහිල්ලා කරගන්න පුළුවන් දෙයක්ද නැත්නම් ඉමීඩියට්ලි මම මෙතෙන්ට කාව හරි ගෙනලා හදා ගන්න පුළුවන් ඕන දෙයක්ද කියන එක මං දෙන අර උපදෙස් අනුව එයා දන්නවා. ඉතින් අන්න ඒක තමයි ඇත්තටම මගේ රහස. අපි හිතමු උදාහරණයකට ආවේ බ්‍රේක් පෑඩ් එකක් පාරු කරන්න කියලා. එතකොට මම බලනවා මේ සිස්ටම් එකේ මේ බ්‍රේක් කොයිල් එක දැන් චේන්ජ් කරන්න ඕන කාලේ හරියද? මේකට අමතර ගාස්තු කිසිවක් අය කරන්නේ නැහැ. නමුත් මම මේක ෆ්‍රී එන හැම කෙනාටම ලබලා දෙනවා. එතකොට දැන් ඔයාගේ බැටරි සර්විස් එකේ කාලේ හරියද කියන එක මම ඒ වැඩේට නාවත් ඒක බලලා ඉවරලා කරගන්න ඕන කාලේ හරියද කරන්න එපාද ඕනද කියන එක පැහැදිලි කරලා කියනවා. එතකොට ඒ වගේ කස්ටමර් කෙනෙකුට අපි හරි දේ කියලා දුන්නාම එයා බලනවා ඇත්තටම මේකේ ටෙක්නොලොජි ගැන අවබෝධයක් අපිට තියෙන නිසා මේක කියන්නේ. එතකොට අනිවාර්යයෙන්ම අපි දැනගන්න ඕනේ මේ අදාළ තැනට ගිහිල්ලා මේක කරගන්න කියන එක තමයි. ඇත්තටම මගේ ගොඩක් කස්ටමර්ස්ලා ඉන්නවා අඩුම තරමේ ඇණයක්වත් ගලවන්නේ නැහැ. මොකද දුර ඉඳලා එනවා. ඒ ඇණේ තද කරගන්නත් මාගාවට ඇත්තටම කිව්වොත් මේ ඕනම ගරාජ් එකකට දාලා කරගන්න පුළුවන් දෙයක් වුණා දුර ඉඳලා මේ අපි ගාවට එනවා. මොකද අපි ඒ විදිහට අපි කස්ටමර්ස්ලාට සහ ඒ වාහනයට කරන්න ඕන ට්‍රීට්මන්ට් ඒ විදිහටම කරන නිසා. හයිබ්‍රිඩ් වාහන ගැන කතා කරද්දී ගොඩක් දෙනෙකුට තියෙන ප්‍රශ්නයක් තමයි මේ ඉස්සර නම් කිව්වේ සමහර වෙලාවට හයිබ්‍රිඩ් වාහන පාරේ යද්දි ගිනි ගන්නවා කියලා. අපි අහලා තිබුණේ 2010 2012 වගේ කියන්නේ හයිබ්‍රිඩ් වාහන සමහර වෙලාවට පාරේ යද්දි ගිනි ගන්නවා කියලා. මොකද මේ බැටරි එක රත් වෙනවා, මේ රස්නේ පොළොව හරියන්නේ නැහැ. ඒ නිසා ලොකු ප්‍රශ්නයක් තමයි මේ හයිබ්‍රිඩ් බැටරිය. සෙල් යනවා කියනවා, සෙල් බහිනවා කියනවා, ওই වගේ විවිධ වචන කියනවා. මම නම් හරියට ඒ වචන ටික දන්නේ නැතුව ඇති. සමා වෙන්න ඕන. ඉතින් මේ මම දැනගන්න කැමති නිසල්ගේ මේ හයිබ්‍රිඩ් බැටරියට මොකද්ද දෙන්න පුළුවන් සොලියුෂන් එක ගැන කතා කරමු. ඔව්. ඉස්සෙල්ලම කියනවනම් මේ හයිබ්‍රිඩ් වාහන මැනුෆැක්චර් ඩිසයින් කරලා තියෙන්නේ මේ ඒසියන් රටවල් වල නෙමෙයි, මේ ලංකාව ඉන්දියාව වගේ මේ රටවල් වලට නෙමෙයි. ඇත්තටම මේක ඇවිල්ලා අපේ දේශගුණයට ඔරොත්තු දෙන්නේ නැහැ. මොකද අපේ රටවල් ගොඩක් ප්‍රශ්නේ වැඩි රටවල් නිසා මේ බැටරි ප්‍රශ්නේ ඉක්මනට එනවා. ඒක තමයි ප්‍රධානම හේතුව. එතකොට නමුත් එහෙමයි කියලා ඉවරලා දැන් ගෙනාපු වාහන ටිකට සොලියුෂන් එකක් නොදී බෑනේ. එතකොට අපි දැනුවත් කරන්න ඕන කස්ටමර්ව දැන් මොකද්ද මේකට කරන්න ඕන විසඳුම කියලා ඉවරලා. ඒතර ඒකට ප්‍රධානම දේ තමයි ඉවරලා බැටරි සර්විස් එකෙන් අනිවාර්යෙන්ම කූලින් සිස්ටම් එක මාස 6න් ආයෙත් සර්විස් කරන්න ඕනේ කියන්නේ ඒකයි. කූලින් සිස්ටම් එක හරියටම ක්ලීන් කරලා තියන්න ඕන. මෙන්න මේ කූලින් සිස්ටම් එක වැඩ කරේ නැති වුණොත් තමයි බැටරි එකේ ප්‍රශ්න ඉක්මනට එන්නේ. සමහර වෙලාවට ඇත්තටම වාහන එපා වෙනවා. මේ හයිබ්‍රිඩ් කස්ටමර්ස්ලාට වාහන එපා වෙන්න ප්‍රධානම හේතුව තමයි මේ බැටරිය රිපෙයාර් කරන්න ගියාම සාමාන්‍යයෙන් අලුතෙන් බැටරි එකක් ගන්න හා සමාන මුදලක් යනවා රිපෙයාරකට. ඒක තමයි දරා ගන්න බැරි එකම දේ. නමුත් අනිත් තව දෙයක් තියෙනවා. මේ බැටරි එක රිපෙයාර් කරාට පස්සේ අපි හිතන්න උදාහරණයකට සෙල්ස් රිප්ලේස් කරලා බැටරි එකක් හදනවා.
එතකොට ගොඩාක් තැන්වල ගොඩාක් රිපෙයාර් කරන ගරාජස් වල කරන්නේ දාන සෙල්ස් වලට විතරයි වොරන්ටි පීරියඩ් එක දෙන්නේ. නමුත් ඔබතුමාගේ වාහනය කියලා හිතන්න ඔබතුමාගේ තියෙන සෙල්ස් වලට වොරන්ටි දෙන්නේ නැහැ. එතකොට අද රිපෙයාර් එක කරන් ගිහිල්ලා හෙට ප්‍රශ්නයක් ඇවිල්ලා වාහනේ ගලවලා ඉවරලා අනිත් සෙල් වල ඩැමේජ් එකක් වුණොත් නැවත ක්ලේම් එක ගෙවන්න ඕන. නැවත ඒ යන ස්පෙයා පාර්ට් වල ගාණ ගෙවන්න ඕන. හැබැයි මෙන්න මේකට විසඳුමක් විදිහට අපි මෙන්න මේ ගැන ස්ටඩි කරලා ඉවරලා අපි විසඳුමක් දීලා දෙනවා කස්ටමර්ට. ඒකට අපි රිපෙයාර් එක කරන් ගියාම අපි 1 year warranty එකක් දෙනවා. මේ වොරන්ටි පීරියඩ් එක ඇතුලේ අපි දාන සෙල් හෝ ඔයාගේ තියෙන සෙල් හෝ මොනම ප්‍රශ්නයක් ආවත් අපි සම්පූර්ණ ෆුල් බැටරි එකටම වොරන්ටි එකක් දෙනවා. ඒක තමයි අපි බැටරි රිපෙයාර් එකේ ස්පෙෂල්ම දේ. මොකද මේක ඇවිල්ලි වෙරලා කස්ටමර්ට මේ රිස්ක් එකක් නැහැ. අතරම දැන් මෙහෙමයි දැන් ඕන කෙනෙකුට හිතන්න පුළුවන් ලංකාවේ අනික් කට්ටිය කරන්නේ නැතුව කොහොමද මෙයා විතරක් කරන්නේ? මෙයා බොරුවක්ද කරන්නේ කියන එකත් එන්න පුළුවන්. අතරම ඉවරලා මේක බොරුවක් කරන්නද බොරුවක් වෙන්නත් පුළුවන් මේ සිස්ටම් එක හරියටම දැනගෙන නැතුව කරොත් එහෙම. අතරම මේක අපි ගොඩාක් ස්ටඩි කරලා තියෙන්නේ. මේක වෙන්න පුළුවන් උපරිම දේ මොකද්ද මිනිමම් දේ මොකද්ද කියන එක අපේ ඔළුවේ තියෙනවා. අපි ඒ වාහනයට කන්ඩිෂන් එක වෙනස්. එතකොට මේ වාහනේ කන්ඩිෂන් එකට දෙන්න ඕන රිපෙයාර් එක මොකද්ද කියන එක අපේ ඔළුවේ තියෙනවා. අන්න ඒක දන්න නිසා තමයි අපි මේ විදිහට ෆික්ස් රේට් එකක මේ විදිහේ පැකේජ් එකක් හදලා තින්නේ හයිබ්‍රිඩ් බැටරි එක වෙනුවෙන්. සාමාන්‍යයෙන් ජනවහර කියනවනේ මේ ඇස් කණ්ණාඩි දාන්න ගියොත් නැත්තම් අපි ඇස් දෙක පරීක්ෂා කරන්න ගියොත් අනිවාර්යයෙන්ම ඇස් දෙකට කණ්ණාඩි දෙකක් දෙනවා කියලා. ඒ වගේ කෙනෙකුට හිතෙන්න පුළුවන් මේ පරීක්ෂාවන් ටික කරගත්තට පස්සේ අනිවාර්යයෙන්ම මොකක් හරි ලෙඩක් තියෙනවා කියලා කියාවේ ඊට පස්සේ මට ඒ ලෙඩේට බෙහෙතුත් නිසල් දේවි කියලා. ඒ දොස්තරගේ වැඩෙත් කරාවේ කියලා. ඒ නිසා ඒකට මොකද්ද දෙන්න තියෙන්නේ? ඔව් දැන් මම මෙහෙම ගන්නම් ඔබතුමා කියපු විදිහම කතාවක් මම කියන්නම්. දැන් ඔය ඇස් කණ්ණාඩි කතාව වගේම ඔබතුමා පණු බෙහෙත් බනවනේ. ඔව්. පිටින් ලෙඩක් තිබිලද පණු බෙහෙත් බොන්නේ නැහැ. එතකොට ඒක හොඳයි ඔයාලට උදාහරණයකට ගන්න පුළුවන්. අපි ස්කෑන් එකක් දාලා මොනවා හරි ලෙඩක් තියෙනවා නම් ඒක ඇතුලේ ලෙඩක් තමයි අපි ඔයාලට පේන්නේ නැති ලෙඩක් නම් ඒක ඇතුලේ තියෙන දෙයක් තමයි කියන්නේ. එතකොට ඔබතුමා පණු බෙහෙත් බොන්නේ පණුවන්ට ඇතුලේ ඉන්නේ. එතකොට එළිය පේන්නේ නැහැනේ. අපිත් මොනවා හරි දෙයක් කියනවා නම් ඒක ඇතුලේ තියෙන දෙයක් තමයි අපි කියන්නේ. එතකොට ඔබතුමා එන කස්ටමර්ට තේරුම් ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා නම් අපි කියන්නේ මේක හරි දෙයක් නැද්ද කියලා ඒ විදිහ රිපෙයාර් එක බලලා කරගන්න පුළුවන්. මොකද මේ ෆීල්ඩ් එකේ ගොඩාක් කට්ටිය ඉන්න නිසා අපිට බොරුවක් කරන්න තියෙන ඉඩකඩ ඉතාම සීමිතයි. අනික මම හිතන්නේ අර ඉස්සර ගරාජ් වගේ නෙමෙයි. හයිබ්‍රිඩ් කිව්වහම මේක තාක්ෂණයත් එක්ක යන්නේ. ඒ නිසා බොරු කරන් තියෙන ප්‍රමාණය අඩුයි. ප්‍රමාණය ගොඩක් අඩුයි. අනිත් එක තමයි අපි ස්කෑන් එකක් ගත්තට පස්සේ අපි ස්කෑන් රිපෝට් එක කස්ටමර්ට පෙන්නනවා. ඒක පැහැදිලිව තියෙනවා. print එකක් වුණත් ගන්න පුළුවන්. ඒක පැහැදිලිව තියෙනවා. සාමාන්‍ය තේරෙන විදිහට ඕනම කෙනෙක්ට ෆෝන් එකක් පාවිච්චි කරන කෙනෙකුට උනත් Facebook යන්න පුළුවන් නම් මේ ස්කෑන් රිපෝට් එක කියව ගන්න පුළුවන්. බැටරියට අදාළ ෆෝල්ට් එකක් තියෙනවා රිප්ලේස් හයිබ්‍රිඩ් බැටරි පැක් කියලා තියෙනවා. ඒ වගේ සරලව මම ඔය එකක් කිව්වේ. ඒ වගේ දැන් අපි බැටරියට අදාළ දෙයක් රිපෝට් එකේ තියෙනවා. අපි වෙන දෙයක් කියනවා නම් කස්ටමර් කෙනෙකුට ඇත්තටම තේරෙනවා මේක මෙයා කියන්නේ මෙතනින් වෙන දෙයක්ද ඇත්තක්ද කියන එක සරලව තේරුම් ගන්න පුළුවන්. හැබැයි එහෙම නැති අවස්ථාවලුත් තියෙනවා. මම මේ කියන්නේ ගොඩාක් ෆෝල්ට් එහෙම තේරුම් ගන්න හැකියාවක් තියෙනවා. දැන් ඔන්න තවත් ප්‍රශ්නයක් ආවා. මේ කතා කරගෙන යනකොට ප්‍රශ්න එන්නේ. එක ප්‍රශ්නයක් තමයි දැන් මේ කිව්වා වගේ නිසල් කිව්වා වගේ සමහර විට සෙල් කීපයක් මාරු කරන්න වෙන්න පුළුවන්. සමහර විට ABS යුනිට් එකක් මාරු කරන්න වෙන්න පුළුවන්. ඊට පස්සේ රැක් එක මාරු කරන්න වෙන්න පුළුවන්. මේ වගේ දේවල් වෙන්න පුළුවන්. ඉතින් ඒ දේවල් මාරු කරන්න වෙන කෙනෙකුට තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි මම කොහොමද හොඳ ස්පෙයා එකක් හොයාගන්නේ? මම කොහොමද හොඳ ස්පෙයා පාර්ට් එකක් ගන්නෙ? මම කොහොමද මේක නියමිත මිලකට ගන්නෙ? සාධාරණ මිලකට ගන්නෙ? මට හතර වටේ රස්ටි ආදු වෙන්න වේද මෙතෙට ඇවිල්ලා දැන් නිසල් දවස් එකමාරක් ඉල්ලනවා. මට තව දවස් 3ක් විතර ওই පංචිකාවත්ටි අපි දන්න තැන්වල දෙල් කඳ ওই විදිහට රස්ටි ආදු වෙන්න කියලා. සොලියුෂන් එකක් තියෙනවා දෙයකට. අපි ගාව පූර්ණ නිදහස තියෙනවා. එන කස්ටමර් කෙනෙකුට කොහෙන් වුණත් පාර්ට්ස් ගෙනලා අපි ගාවෙන් හයි කරගන්න පුළුවන් අවස්ථාව තියෙනවා. මොකද ගොඩාක් ගරාජ් වල පාර්ට්ස් ගෙනාවට හයි කරන්න ඉතින් ප්‍රශ්න තියෙනවා. එහෙම ප්‍රශ්න නෑ අපි ළඟ. හැබැයි මෙන්න මෙහෙම දෙයක් තියෙනවා. ඒ ගේන පාර්ට්ස් වලට වගකීමක් අපි ගන්නෙ නෑ. යම් කිසියකින් ඒ පාර්ට් එකේ ප්‍රශ්නයක් තිබිලා නැවත ගලවන්න උනොත් එහෙම ඒ ගේන පාර්ට් එකේ කස්ටමර් තමයි රිස්ක් එක. ඉතින් ඒ නිසා හොඳම දේ තමයි අපි හයි කරනවා අපි ළඟ තියෙන පාර්ට්ස් ඒ හැම පාර්ට් එකකටම මාස 6ක් හෝ අවුරුද්දක් හෝ ඒ වගේ ඊට ඉහළ වොරන්ටි පීරියඩ් එකක් අපි හැම දෙයකටම දෙනවා. අනිත් එක තමයි අනිත් තැන්වල තියෙන පාර්ට් එක කම්පෙයාර් කරලා බලන්න පුළුවන් කස්ටමර්ට ඇවිල්ලා ගණන් වැඩිද ඒ යන රේන්ජ් එකේමද තියෙන්නේ නැත්නම් ඊට වඩා ලොකු වෙනසක් තියෙනවා නම් අපිට කම්ප්ලේන්ට් කරන්න උනත් ඒ හැකියාව තියෙනවා. උදාහරණයකට හිතන්න අපි ABS එකක් මාරු කරනවා කියලා වාහනේ. එතකොට දැන් ඔයාගේ වාහනේ නම් ඔයා ABS එකක් කොහෙන් හරි ගෙනලා මාරු හයි කරවොත් ඇත්තටම මේ ABS එකේ මොනාරි ෆෝල්ට් එකක් තියෙනවද කියලා බලන්න පුළුවන් මේක වාහනේට හයි කරනවා විතරයි.
එතකොට අපි ඔබතුමා ගෙන ස්පෑ පාට් එක අපි ABS එක හයි කරනවා වාහනේට. හැබැයි ඒක ප්‍රශ්නයක් තිබිලා ආයි ගලවන්න වුණොත් නැවත අමතර ගාස්තුවක් ගෙවන්න වෙනවා. මොකද අපි අර හයි කරන charge එකට අමතරව ගාස්තුවක් ගෙවන්නේ. එතකොට අපි විතරක් නෙමෙයි ඕනම ගරාජ් එකක එහෙමයි. කොයි ගරාජ් එකේ වුණත් කෑල්ලක් ගෙනල්ලා ඒකේ ප්‍රශ්නයක් වෙලා ටික දවසක් දුවලි වෙරලා ආයෙ ඇවිල්ලා ගලවන්න වුණොත් එහෙම නැවත ලේබර් කොස්ට් එකක් ගෙවන්න වෙනවා. ඊට අමතරව බ්‍රේක් එකක් නම් බ්‍රේක් ඔයිල් නැවත රීෆිල් කරන්න වෙනවා. එතකොට අමතර වියදමක්. නමුත් අපි ගාව තියෙනවා ඒකට හොඳම විසඳුම. අපි ගාවින් ABS එකක් හයි කරනවා නම් අපි ඒ ස්පෙයා පාර්ට් එක අපි දානවා. ඒකට 1 year warranty එකක් සම්පූර්ණ 1 year warranty එකක් දෙනවා. ඒකට fixed rate එකක් කියන්නේ බ්‍රේක් ඔයිල් සම්පූර්ණ ලේබර් කොස්ට් එක ස්පෙයා පාර්ට් කොස්ට් එක ඒ ඔක්කොම අපි ෆික්ස් කරලා තියෙන්නේ. යම් මේකෙන් මොනවාමාරි ඉෂුව එකක් આવොත් කස්ටමර්ගෙන් රුපියලක්වත් charge කරන්නේ නැහැ. සම්පූර්ණ ෆ්‍රී අපි කරලා දෙනවා warranty period එකේ මොනවාරි ප්‍රශ්නයක් આવොත්. warranty period එකෙන් පස්සේ වුණත් අපි සම්පූර්ණ සර්විස් එකක් දෙනවා. මොකද මේ ABS එකේ කල්පවත්ම මේ තියෙන්නේ බ්‍රේක් සර්විස් එකකින්, බ්‍රේක් ඔයිල් චේන්ජ් එකකින් සහ බ්‍රේක් සර්විස් එකකින් ඇකියුමුලේටර් සර්විස් එකක් කියලා අපි කරනවා. ඒක සම්පූර්ණ warranty period එකකින් පස්සේ වුණත් අපින් කරගන්න පුළුවන්. එහෙම වුණොත් සාමාන්‍යයෙන් අවුරුදු 3න් 4න් එන ABS ප්‍රශ්නේ අවුරුදු 6ක් 7ක් වෙනකන් දුවා ගන්න පුළුවන්. මේ හයිබ්‍රිඩ් වාහන කියන්නේ ඉතාමත් සෙන්සිටිව් වාහන. මේවා අර පරණ වාහන වගේ තල්ලුවක් දාලා ස්ටාර්ට් කරගෙන යන්න පුළුවන් වාහන නෙමෙයි. ඒ නිසා මේක අනිවාර්යෙන් වෙලාවට කලාවට ඒ සර්විස් ටික කරන්න ඕන. අපි වුණත් නාන්න නැතුව හිටියොත් ඉවරයිනේ. ඒ නිසා මේ කෝටි ගාණක් දීලා ගන්න වාහනයට නිසි පරිදි නඩත්තු කරගන්න නැතුව සවුත්තු කරගත්තොත් ඒ කෝටි ගාණම නිකන් අපත යනවා. ඒක තමයි කාරණාව. අපි මෙතනට ආවම දැක්කනේ වාහන ගොඩක් ඇවිල්ලා තියෙනවා. ඔව්. ඒ නිසා මේ වැඩේට ගොඩක් කල්ගත වෙයිද? නැත්තම් වැඩේ ඉවර කරගන්න සෑහෙන දවස් ගාණක් යයිද? නැත්තම් මට අද බැරි වෙයිද? හෙට එන්න කියයිද? ඒ වගේ ප්‍රශ්නයක් එන්න පුළුවන්. ඒ නිසා ඒකටත් විසඳුමක් තියෙන්න ඕන නිසා. මොකක්ද ඒකට තියෙන විසඳුම? අතරම මෙහෙමයි. අපි ගාවට එන කස්ටමර් කෙනෙකුට අපි ඇත්තටම එවෙලේ කරන්න පුළුවන් සොලියුෂන් එකක් නම් අපි වෙලා ගන්න. අපි ගාව සේවකයෝ ගොඩක් ඉන්නවා. සේවකයෝ 4-5 දෙනෙක් ඉන්නවා. ඉතින් අපි ඒ වෙලෙම දෙන්න පුළුවන් සොලියුෂන් එක උපරිම දීලා යනවා. මොකද අපිත් කැමති නැහැ වාහනයක් අපේ ගරාජ් එකක වැඩි වෙලාවක් තියාගන්න. මොකද ඒක අපිට රිස්ක් එකක්. වාහනයක් තියනවා කියන්නේ අපි සම්පූර්ණ ඒ වගකීම ගන්න ඕන සහ අනිවාර්යෙන් ගත යුතුයි. එතකොට අපි බලන්නේ තේ රිපෙයාර් එක කරලා ඉක්මනට කස්ටමර්ට වාහනේ බාර දෙන්න. ඒ නිසා එහෙම වෙලාවක් යන්නේ නැහැ අපේ රිපෙයාර්. හැබැයි සමහර රිපෙයාර්ස් තියෙනවා අපිට කාලේ අවශ්‍ය රිපෙයාර්ස්. ඒ වගේ දේවල් වලට යම් කාලයක් වැය වෙනවා. නමුත් ඒ ගැන කිසිම බයක් වෙන්න එපා. කස්ටමර් කෙනෙකුට උනත් ඉතාමත් පහසුවට ඉන්න පුළුවන්. ඒ කියන්නේ ගරාජ් එකට ගියාම අපි ඒක එන්වයරන්මන්ට් එක දන්නවනේ සාමාන්‍යයෙන් දැල්ලි ගෑවිලා මජන්ත ඇවරිලා ඒ විදිහට නැතුව ඉතාමත්ම මේ කම්ෆර්ටබල් ඉන්න පුළුවන් මේ විදිහට අපි දෙන්න ඉන්නේ මේ ගරාජ් එක ඇතුළෙමයි. ඒ විදිහට ඉතාමත්ම පහසුවට සුව පහසුවට ඉන්නත් අවස්ථාව සසර දීලා තියෙනවා. මම යන්නේ මගේ අන්තිම ප්‍රශ්නෙට. හයිබ්‍රිඩ් වාහනයක් තියෙන කෙනෙක් පන්නිපිටියාවට නැත්තම් කොළඹ දිස්ත්‍රික්කේ නැත්තම් ලංකාවටම ඉන්න ඕනම කෙනෙක් ඇයි මෙතරට එන්න ඕනේ? ඔබ පාවිච්චි කරන හයිබ්‍රිඩ් රථයක් නම් ඒක ඔබ වැඩි කාලයක් කිසි ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරන බලාපොරොත්තු වෙනවා නම් උදාහරණයක් හිතන්න කොළඹ ට්‍රැෆික් එකේ ඔබට මොනාරේ ප්‍රශ්නයක් આવොත් මේ ට්‍රැෆික් එකේ වාහනයක් නතර වුණොත් ඔබ පත් වෙන තත්ත්වය ඔබට මම අමුතුවෙන් පැහැදිලි කරන්න අවශ්‍ය නැහැ. අන්නේ තත්ත්වෙ මගහරවා ගන්න පුළුවන් අපි ළඟට ඇවිල්ලා අපි දෙන උපදෙස් මේ ඒ දෙන මේන්ටෙනන්ස් හරියට ඒ විදිහට කරොත් ඒ කිසි ප්‍රශ්නයක් ඔබට එන්නේ නැහැ. අනිත් එක තමයි අපි කරන හැම වැඩකටම අපි printed bill එකක් issue කරනවා. නිසා මම ඒකට කාරණාවක් එකතු කරන්නම් මේ ඔබ මේ ස්ථානයට නිතරම එන කස්ටමර් කෙනෙක් නම් නැත්නම් පාරිභෝගිකයෙක් නම් වාහනේ නැවතුනත් එතෙට්ටත් යන්න නිසා ලෑස්තිලා ඉන්න. අනිවාර්යයෙන්ම මොකද අපිට එන කස්ටමර් කෙනෙක් අපි එහෙම මග නතර කරන්නේ නැහැ. අපිට එන්න පුළුවන් සීමාවේ ඉන්නවනම්. උදාහරණයකට අනුරාධපුරේ හිටියොත් අපිට එන්න බෑනේ. නමුත් මේ කොළඹ ආවට හිටියොත් අපි අනිවාර්යයෙන්ම ළඟට ඇවිල්ලා ඒ කස්ටමර්ට ඒ සේවාව කරලා දෙනවා. මොකද අපේ එන හොඳ කස්ටමර් කෙනෙක් නම් අපි එයාව බලාගන්න එක අපේ යුතුයකමක්. ඒ නිසා අපි මොබයිල් සර්විස් සේවාව අනිවාර්යයෙන්ම දෙනවා. ඊට අමතරව අපි කරන හැම ජොබ් එකකටම printed bill එකක් issue කරනවා. ඒ bill එක අනිවාර්යයෙන්ම පුළුවන් හැම bill එකක්ම තියාගෙන අපි Toyota ලංකා හා සමාන bill එකක් issue කරනවා. ඒක කවදා හරි වාහනේ විකුණන්න අදහසක් තියෙනවා නම් ඒ bills ටික ඔක්කොම දෙන්න පුළුවන්. මේ විදිහට මම මාස 6න් 6ට maintain කරලා තියෙනවා. මේ දේවල් කරලා තියෙනවා. මේ වාහනේ ගැන සම්පූර්ණ දේවල් fast hybrid solution එකෙන් දන්නවා කියන එක ගන්න කස්ටමර්ට කියන්න පුළුවන්. ඊට අමතරව ඔබේ වාහනේට හොඳ මිලක් ඒකෙන් ගන්නත් පුළුවන්. ඒ කියන්නේ හොඳ රෙකෝඩ් එකක් ඉතිරි කරගන්න අනිවාර්යයෙන්ම. මොකද මේ ගොඩක් තැන්වල ගණන් කියන්නේ 17500යි 32000යි ඒ විදිහට නෙමෙයි. ඔබට දැම්ම පාර්ට් එකට ගාන කීයද, සර්විස් එකට ගාන කීයද, ඒ විදිහට ඉතාමත්ම නිවැරදිව බිල්පතක් ලබා ගන්නටත් පුළුවන්. එහෙනම් බොහොම ස්තුතියි නිසල් අද දවසේ අපිත් එක්ක සම්බන්ධ වුණාට. අපි හයිබ්‍රිඩ් වාහන ගැන කතා කරද්දී හයිබ්‍රිඩ් වාහන වලට දෙන්න පුළුවන් හොඳ සොලියුෂන් එකක් වාගෙන තමයි ආවේ. ඒකදී අපිට හම්බුනේ අද පාස් හයිබ්‍රිඩ් සොලියුෂන්. පණිපිටියාවට ඉන්න ඔබට පුළුවන් ඇවිල්ලා මේ අත්දැකීම විඳලා බලන්න.